පික්මි ෆුඩ් බැංකොක් සවාරිය දිනාගත්ත පික්මි ඇප් එකේ ලියාපදිංචි වෙච්ච වාසනාවන්ත ෆුඩ් ඩෙලිවරි රයිඩර්ස්ලා දෙන්නා බැංකොක් ටුවර් එක යන්න ලෑස්තිලා ඉන්නේ. අහලා බලමු අදහස කොහොමද කියලා. ඇත්තටම මේ හරි සන්තෝෂයක් තියෙනවා හිතේ. මොකද මම හිතුවේ නෑ ඇත්තටම මේ විදියට ජයග්‍රහණයක් ලැබෙයි කියලා. ඉතින් නමුත් අවසානයේදී මේ වගේ දෙයක් අහන්න ලැබීම ගැන මට හරි ලොකු සතුටක්. நான் கொஞ்சம் கூட எதிர்பார்க்காத ஒரு சந்தர்ப்பத்தை பிக்மி எனக்கு தந்திருக்கிறாங்க. பிக்மிக்கு இந்த சந்தர்ப்பத்தை தந்ததுக்காக மிக்க நன்றி. இந்த பேங்காக் சவாரியை நான் மிகவும் சந்தோஷமாக கழிக்கிறதுக்கு எதிர்பார்த்து காத்துட்டேன். පික්මි ඇප් එකේ රෙජිස්ටර් වෙලා ඉන්න ෆුඩ් ඩෙලිවරි රයිඩර්ස්ලා කියන්නේ අපේ හදවත කිව්වොත් මං නිවැරදි. ඔවුන්ගේ මහන්සිය අගය කරන්න මේ වගේ අවස්ථාවක් ලබා දීමට හැකිවීම සම්බන්ධයෙන් මං ගොඩක් සන්තෝෂ වෙනවා. ඔන්න බැංකොක් ටුවර් එක ගිහිල්ලා දැන් ඔන්න දෙන්න හැපි මූඩ් එකේ දැන් මේ වෙලාවේ ලංකාවට ඇවිල්ලා ඉන්න වෙලාවේ අපි ගිහිල්ලා අහලා බලමු කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා. මොකද හිතෙන්නේ එක්ස්පීරියන්ස් එක කියන්නකෝ දැන් දෙන්නත් එක්ක ගියා මොනවද කොහොමද එක්ස්පීරියන්ස් එක? එක්ස්පීරියන්ස් එක කියන්නේ ඇත්තටම මේ තීම් පාක් වල ගිහිල්ලා අපි සෑහෙන විනෝද වුණා. ඒ වගේ අත්දැකීමක් අරන් තිබුණ නෑ මීට කලින්. ඉතින් ඊට පස්සේ තීම් පාක් ගියා අපි ඊට පස්සේ බෝට් සවාරියක් ගියා. ඉතින් හරි එන්ජොයි කළා ඒක. පික්මි ඇප් එකේ රෙජිස්ටර් වුණ ෆුඩ් ඩෙලිවරි රයිඩර්ස්ලා හැමෝටම මෙන්න මේ දෙන්න වගේ ටාගට් ඇචීව් කරොත් ඔයගොල්ලන්ටත් හැකියාව තිබෙනවා පික්මි ෆුඩ් බැංකොක් සවාරිය දිනා ගැනීමේ අවස්ථාව හිමි කරගන්න.